අයිබෝවන් ස්වාධින් රෝපණී රාත්‍රී 9:30 ප්‍රධාන සිංහල පුවත් විකාශය ප්‍රථමයෙන් අවධානය ප්‍රවෘත්ති සිරස්තල වෙත FCID බලරහිතයි පරිගැනීම් කොමිසමේදී හෙළිවේයි ආසල් දරුවන්ගේ පෝෂණය වැඩි කරන්න අගමැතිගෙන් බිත්තරයක් සහරාන්ලා බෝම්බ පිපිරෙව්වත් අන්තවාදයේ තහනම් කිරීමට සීමා තිබූ බව හෙළිවේයි. වසේදී මගීන්ට සිදුවන හිරිහැර ගැන කියන්න ඇප් එකක්. දේශීය පුවත්. පොලිස් මූල්‍ය අපරාධ විමර්ශන කොට්ටාසය සිදු කළ විමර්ශන සහ ගත් තීන්දුව තීරණ නීතිය ඉදිරියේ බල රහිත වන බව දේශපාලන පරිගණීම් පිළිබඳ ජනාධිපති විමර්ශන කොමිෂන් සභාව ප්‍රකාශ කළා. දිවිනගුම සංවර්ධන දෙපාර්තමේන්තුවේ හිටපු අතිරේක අධ්‍යක්ෂ ජෙනරාල් බන්දුල තිලකසිරි මහතා කොමිෂන් සභාව හමුවේ සාක්ෂි ලබා දුන් අවස්ථාවේදී මේ බව ප්‍රකාශ කෙරුණේ. පොලිස් ආඥාපනතේ 55 වන වගන්ති අනුව පොලිස් ප්‍රතිවරයාට මෙවැනි විශේෂ පොලිස් කොට්ටාසයක් පත් කිරීමේ හැකියාව තිබේදයි කොමිසම සාක්ෂිකරුගෙන් විමසා සිටියා. අදාළ වගන්ති අනුව එසේ කිරීමට බැරි බවයි සාක්ෂිකරු මෙහිදී ප්‍රකාශ කළේ. කොමිසම යලි විමසා සිටියේ පොලිස් ආඥාපනතේ අර්ථයේ මූල්‍ය විමර්ශන කොට්ටාසය පිහිටුවීම සහ පත්වීම් ලබා දීම නීත්‍යානුකූල දෙයක්යි. ඊට පිළිතුරු වශයෙන් බන්දුල තිලකසිරි මහතා කියා සිටියේ එය නීත්‍යානුකූල නොවන බවයි. යහපාලන රජය බන්දුල තිලකසිරි මහතා බන්ධනාගාරගත කර රැකියා අහිමිකොට අගතියටපත් කර ඇත්තේ දේශපාලන උවමනා මතදැයි කොමිසම මෙහිදී ප්‍රශ්න කළා. එය පූර්ණ දේශපාලන උවමනා මත සිදුවුවක් බව සාක්ෂිකරු කොමිසම හමුවේ වැඩිදුරටත් ප්‍රකාශ කළා. මේ අතර විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා අමාත්‍ය මණ්ඩල තීරණවලට පටහැනිව සහ නීති විරෝධීව දිවිනගුම අධ්‍යක්ෂ ජෙනරාල් තන්තුරට වයිසින් වැඩි පුද්ගලයෙකු පත් කිරීමට කටයුතු කර ඇතැයි දේශපාලන පරිගණීම් පිළිබඳ සොයාබලන ජනාධිපති කොමිසම හමුවේ අද අනාවරණ වුණා. ව්‍යාජ සාක්ෂි මත නඩු පවරා දේශපාලන පරිගණීමක් සිදු කළ බවට සඳහන් කරමින් බන්දුල තිලකසිරි මහතා ඉදිරිපත් කර ඇති පැමිණිල්ලේ සාක්ෂි විමසීමේදී මේ බව අනාවරණ වුණා. මෙම තනතුරට වයස අවුරුදු 69 ක පුද්ගලයෙකු පත් කිරීමට සජිත් ප්‍රේමදාස මහතා ක්‍රියා කර ඇති බවයි කොමිසම හමුවේ හෙළි වුණේ. පාසල් දරුවන්ගේ පෝෂණ තත්වය ඉහළ නැංවීම සඳහා දෛනිකව බිත්තරයක් ලබා දීම පිළිබඳ සොයා බලන්නේ අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා අධ්‍යාපන අමාත්‍යවරයාට උපදෙස් ලබා දුන්නා. බේකරි හිමියන්ගේ සංගමය සහ බිත්තර නිෂ්පාදකයන්ගේ සංගමය විජේ රාමනිල නිවසේදී අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා හමු අවස්ථාවේදී අග්‍රාමාත්‍යවරයා මේ බව ප්‍රකාශ කළා. බේකරි නිෂ්පාදන සඳහා බිත්තර මිල බලපාන ආකාරය පිළිබඳව බේකරි නිෂ්පාදකයන්ගේ සංගමය අග්‍රාමාත්‍යවරයා දැනුවත් කළා. බිත්තර නිෂ්පාදනයේදී වැයවන අධික පිරිවැය සම්බන්ධයෙන් බිත්තර නිෂ්පාදකයන් මෙහිදී අග්‍රාමාත්‍යවරයා වෙත කරුණු පැහැදිලි කිරීමටයි කටයුතු කළේ. දිවයිනේ සියලු බේකරි නිෂ්පාදන ආයතන සඳහා ස්ථාවර තොග මිලකට බිත්තර ලබා දිය හැකි බව බිත්තර නිෂ්පාදකයන්ගේ සංගමය මෙහිදී අවධාරණය කළා. ඒ අනුව පාරිභෝගිකයන්ට සහනයක් සැලසෙන අයුරින් සංගම් දෙක අතර ගිවිසුම්කත සම්මුතියකට පැමිණෙන්නේයි අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා අදාළ නියෝජිතයන්ට දැනුම් දුන්නා. කුකුළු පැටවෙකුගේ මිල රුපියල් 175 200 අතර මිලකට පහත හෙලීම සහ බිත්තර නිෂ්පාදකයන් මෙන්ම බේකර හිමියන් සඳහා වන ගිවිසුම්කත එකඟතාවකට මැදිහත් වන්නේයි අග්‍රාමාත්‍යවරයා විශේෂ භාර අමාත්‍යවරුන්ට මෙහිදී දැනුම් දුන්නා. රාජ්‍ය අමාත්‍යවරුන් වන ලසන්ත අලගියවන්න සහ ඩීපී හේරත්න මහතුරුන්ද මෙම හමුවට එක්ව සිටියා. පාස්කු ප්‍රහාරයෙන් පසුව මෙරට මුස්ලිම් අන්තවාදයට සම්බන්ධ සංවිධාන 6ක් පිළිබඳ තොරතුරු රාජ්‍ය බුද්ධ්‍යාංශය හා යුද හමුදා බුද්ධ්‍යාංශය අනාවරණය කරගත්තද රට තුල තහනම් කෙරුණි. රාජ්‍ය බුද්ධ්‍යාංශයේ තොරතුරු ලබා දුන් සංවිධාන තුන පමණක් බව හිටපු ජාතික බුද්ධි ප්‍රදානී සිසර මෙන්ඩිස් මහතා පවසනවා. පාස්කු ප්‍රහාරය පිළිබඳ සොයා බලන ජනාධිපති කොමිෂන් සභාව හමුවේ ඔහු අද මේ බව කියා සිටියා. ජාතික තව්හිද් ජමාත් ජමාතේ මිලාතේ ඉබ්‍රාහිම් විලයත් අස්සෙයිලානි යන සංවිධාන තුන මුස්ලිම් අන්තවාදයේ ව්‍යාප්ත කරන බව රාජ්‍ය බුද්ධ්‍යාංශය දන්වා තිබෙනවා. සමස්ත ලංකා තව්හිද් ජමාත් ශ්‍රී ලංකා තව්හිද් ජමාත් සහ සිලොන් තව්හිද් ජමාත් යන සංවිධාන තුන මුස්ලිම් අන්තවාදී අදහස් දරන බවට යුද හමුදා බුද්ධ්‍යාංශ හෙළි කරගත්තා. පාස්කු ප්‍රහාරයෙන් පසුව පත් වූ ආරක්ෂක ලේකම් ජෙනරාල් ශාන්ත කොට්ටේගොඩ මහතා සමග සාකච්ඡා කර මෙම සංවිධාන තහනම් සංවිධාන ලෙස නම් කළ යුතු බව දන්වා එවකට ජනාධිපති ලේකම් උදේ ආර්සිනවරත්න මහතා වෙත ලිපියක් යැවූ බව සාක්ෂිකරු ප්‍රකාශ කළා. සහරන් හෂිම්ගේ අන්තවාදී ක්‍රියා සම්බන්ධයෙන් ආරක්ෂක මණ්ඩල රැස්වීමවලදී සහ බුද්ධි සමාලෝචන රැස්වීමවලදී සාකච්ඡා කරනද පොලිසිය සහ අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව ඔවුන් අතරංගුට ගැනීමට අපෝසත් වූ බවයි සිදිර මෙන්ඩිස් මහතා කියා සිටියේ.
2016 වසරේ පටන් සහරන් හෂිම් සම්බන්ධයෙන් තොරතුරු ලැබී ඇති බවත් ඔහු සමාජ මාධ්‍ය ජාල ඔස්සේ මුස්ලිම් අන්තවාදයේ ව්‍යාප්ත කරන බව දැන සිටි බවත් මෙන්ඩිස් මහතා ප්‍රකාශ කළා. බස් රථවල ගමන් කිරීමේදී මගීන් මුහුණ දෙන පීඩාවන් පිළිබඳව දැනුම් දීම සඳහා විශේෂ ඇප් එකක් හඳුන්වා දී ඇති බව රාජ්‍ය මාධ්‍ය දෙලූ මමුණුගම මහතා පවසනවා. කොළඹ පැවති මාධ්‍ය හමුවකට එක් වෙමිනුයි රාජ්‍ය මාධ්‍යවරයා මේ බව සඳහන් කළේ. විශේෂයෙන් පහුගිය කාල සීමාවේ කතාබහ කෙරුණු කාරණයක් තමයි බස් රථ සිදු කරන අනතුරු සම්බන්ධ. ඒ සමහා ජනතාව සඳහා අපි ඇප් එකක් නිර්මාණය කරලා තියෙනවා. ඒකට නම නම් බෑඩ් බස් කියලා අපි නම් කෙරුවත් ඒක අපේ ප්‍රවාහන රාජ්‍ය අමාත්‍යාංශයේ කම්ප්ලේන් ඇප් එක හැටියටයි භාවිතා කරන්නේ. මේ ඇප් එක හරහා අපිට තියෙන ආයතන පිළිබඳව පැමිණිලි කිරීමේ හැකියාව තියෙනවා. නම බස් රථ පාරේ සිදු කරන නොසලකිලිමත් ධාවනය පිළිබඳ කාට හරි පින්තූරයක් අරගෙන ඒක WhatsApp හරහා මේකට යොමු කරුවොත් ඒ පිළිබඳව වහාම අපි කටයුතු කරන්න අපිට හැකියාව තියෙනවා. අපි සියලුම බස් රථ වලට දැනුම් දීලා තියෙනවා බස් රථේ අංකය බස් රථේ ඇතුළත් ප්‍රදර්ශනය විය යුතුයි කියලා. මේ බස් රථ පරීක්ෂාකාරී ලෙස පදවනවන ඒ බස් රථේ අංකයත් සමග වීඩියෝවක් හෝ පින්තූරයක් මේ ඇප් එකට අපිට එවුවොත් අපි ඒ අයගේ රහස්‍යභාවය ආරක්ෂා කරනවා. නමුත් මේක පරීක්ෂා කරලා අපි වහාම මේ අයගේ බලපත්‍ර අවලංගු කරන්න කටයුතු කරනවා. හිටපු අමාත්‍ය අභවප්‍රාප්ත ආරුමුගන් තොණ්ඩමන් මහතා වතු කම්කරු ජනතාවගේ සටන් නියමුවා ලෙස ඔවුන් වෙනුවෙන් සටන් කළ මහජන නියෝජිතයෙකු බව අග්ගාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා පවසනවා. ආරුමුගන් තොණ්ඩමන් මහතාගේ අභවයේ සම්බන්ධයෙන් අද පාර්ලිමේන්තුවේ පැවති ශෝක යෝජනා විවාදයට එක් වෙමින් අග්‍රාමාත්‍යවරයා මේ බව කියා සිටියා. මෙති ඇමතුරුන් කිහිප දෙනෙකුම මෙහිදී අදහස් දැක්වුවා. මේ අවස්ථාවේ සම්මුති ආරුමුගම් තොණ්ඩමන් මැතිතුමා ගැන සීමත් කිරීමේදී සම්මුති තොණ්ඩමන් මැතිතුමාගේ පටන් ශ්‍රී ලංකාවේ දේශපාලනයේ තොණ්ඩමන් පරපුර දැක්වූ දායකත්වයේ මාගේ සියයට නැගිනවා. ඒ නිසා ආරුමුගම් තොණ්ඩමන් මැතිතුමාගේ අභාවයේ මුළු මහත් වතු ජනතාවට සේම පෞද්ගලිකව මටද දැඩි සංවේගයක් ඇති කළ සිදුවීමක්. එතුමා අභ්‍යප්‍රාප්ත වීමට පැය කිහිපයකට පෙරත් මා හමු වුණා. එම හමුවේදීත් එතුමා සාකච්ඡා කළේ වතු ජනතාවගේ දියුණුව සහ ඔවුන්ගේ දුෂ්කරතාවයන් මගහරවා ගැනීම සම්බන්ධවයි. ජනතාවාදී ආරක්ෂා කිරීම වෙනුවෙන් දිවිහිමියෙන් කැපවූ ආරුමුගන් තොණ්ඩමන් මැතිතුමා වතු ජනතාව අතර ත්‍රස්තවාදී මතිමතාන්තර වලට ඉඩක් ලැබුවේ නැහැ. 30 වසරක යුද ගිනි නිවා දැමීමේ මානුෂීය මෙහෙයුමට ඉන් ලැබුණු පිටුබලය අතිමහත්. සෑම විටම ආරුමුගන් තොණ්ඩමන් මැතිතුමා රට බෙදෙන බලවේගවලට එරෙහිව ක්‍රියාකල පමණක් නොව සෑම විටම ත්‍රස්තවාදී මුලින්ම පුටා දැමීමේ ක්‍රියාවලියට රජයට සහය දෙනු ලැබුවා. රටට සාමය උදා කිරීමට එතුමාගේ එම ප්‍රජාතන්ත්‍රවාදී ලක්ෂණ තීරණාත්මක ලෙස බලපෑ බව මා මේ මොහොතේ साधनीयशी තම ජන කොට්ටාසය නියෝජනය කිරීමෙන් පමණක් නොව සිංහල දෙමළ මුස්ලිම් ජනතාව සියලු දෙනාට එකලස සේවය කරන්නට එතුමා කැපවී කටයුතු කළ බව එතුමා සෑම නිලධාරීන් සමග එලෙසම ඒ ජනතා සේවයට කටයුතු කළ බව සීගන්වන්නේ ගෞරවයෙන්. අත්ත වශයෙන්ම 30 අවුරුදු යුද්ධ කාලේ ඔහුට විශාල බලපෑමක් ආවා. ඒ බලවේගත් එක්ක ඒක රාශි වෙන්න කියලා. අපි දන්නවා වතුකම් කරවන්නට විශාල ප්‍රශ්න තිබුණා. ඔහු හැමදාම උත්සාහ කෙරුවේ ඒ අයිතිවාසිකම් ප්‍රජාතන්ත්‍රවාදීව ජයග්‍රහණය කරන්න. ආදර්ශමත් ජීවත් වුණා. ආදර්ශමත් කටයුතු කරා වතුකරේ නව පරපුර යෞවන පරපුර ඒ සඳහා පෙළ ගැහෙනකොට ඒ සඳහා ක්‍රියාත්මක කරනකොට නව නායකත්වයක් ඔහු ලබා දුන්නා. මට මතකයි කොරෝනා වසංගතය එන වෙලාවේදී නුවරළි දිස්ත්‍රික්කයට කොරෝනා වසංගතය බෝ වීම කිසිසේත්ම ඉඩ දෙන්නේ නැතුව ඒ සඳහා නිවැරදි පරිපාලනයක් ගෙනියන්න අවස්ථාව කටයුතු කරා. ඔහුට පුළුවන්කම ලැබුණා ඉන්දියා රජයත් එක්ක සාකච්ඡා කරලා ඒ ලයින් කාමරේ ජීවත් වෙන මිනිසුන් වෙනුවෙන් නිවාස ටික ආරම්භ කරන්න. උතුරු පළාතේ දෙමළ බෙදුම්වාදී විසබීජයේ උතුරුසා නැගෙනහිර වෙලාගත් යුගයක කඳුකරේ ජනතාව ඒ විසබීජයට හසුන වෙන්න කොරෝනා විසබීජයට වඩා භයානක වූ බෙදුම්වාදී විසබීජයෙන් කඳුකරේ බේරා ගැනීමට තමන්ගේ සීය වුණු සෞම්‍ය මුත්තේ තොණ්ඩමන් මැතිතුමා ගත්තේ අකණ්ඩ අරගලය ඉදිරියට ගෙන යාමට අරුමුගන් තොණ්ඩමන් මැතිතුමාට හැකියාව ලැබුණා. එතුමා වෙනම රාජ්‍යයක් වෙනුවට සමස්ත ජාතියක් ගැන සිටීම නිසා තමයි අපිට එදා මේ බෙදුම් වාදී අරගලේ පරාජය කරන්න පුළුවන් උනේ.
දෙදහා වර්ෂයේදී එක වරම කම්කරු ජනතාවගේ පඩිය 120කින් වැඩි කිරීම සඳහා නායකත්වය ගෙනල්ලා කටයුතු කරපු දේශපාලන නායකයෙක් කෘත්‍ය සමිති නියෝජනය කරපු නායකයෙක් හැටියට එතුමා අපි මේ අවස්ථාවේ සිහිපත් කරන්න ඕනි ඔවුන් කවදාවත් මේ රට තුල ජාතිවාදී ගැටුම් ඇති කරන්න ත්‍රස්තවාදයට උඩගෙඩි දෙන්න ත්‍රස්තවාදීන්ට අවශ්‍ය වටපිටාව නිර්මාණය කරන්න දායක නොවුණු පිරිසක් අපි දන්නවා වසර 30ක් පැවතුණු යුද්ධෙදී එල්ටීටී සංවිධානයේ විශේෂයෙන්ම එදා වතුකරයට ඇතුළු වුණා නම් මම හිතනවා විශාල බරපතල හානියක් බවට පත් වෙනවා විශේෂයෙන්ම තොණ්ඩමන් මැතිතුමාලා නිසා තමයි එදා එල්ටීටී සංවිධානයට වතුකරේ තරුණයන්ව දැහැ ගන්න බැරුව ගියේ ග්‍රාමීය අඩතල පහසුකම් සම්වර්ධනය පිළිබඳ වෙනම අමාත්‍යාංශයක් විදියට ඒ වගේම පශු සම්පත් පිළිබඳ වෙනම අමාත්‍යාංශයක් විදියට එතුමාට ඒ දුන්න බලය එතුමා පාවිච්චි කරේ මේ රටේ වතුකරේ ඉන්න අපේ ආදරණීය දමිළ ජනතාව වෙනුවෙන් අපිට ලොකු ගෞරවයක් තිබෙනවා එතුමා ගැන තමන්ගේ ජාතිය වෙනුවෙන් තමන්ගේ ජනතාව වෙනුවෙන් කැප වෙලා වැඩ කරපු නායකයෙක් ලෙස විශේෂයෙන්ම එතුමා කවදක්වත් ජාතිවාදී ලෙස වැඩ කරපු නායකයෙක් නෙවෙයි තමන්ගේ වතුකරේ ජනතාව වෙනුවෙන් කතා කරා වගේම එතුමා අනෙක් පැත්තෙන් මේ රටේ සිංහල දමිළ මුස්ලිම් කියන අපේ ජාති තුනම එකතු වෙලා වැඩ කරන්න ඕනේ කියන කාරණය එතුමා ඉතාම තදින් එතුමගේ හදවතේ පළපදියමු මජ්ජාවාර මහා අපරාධ කල්ලි මැඩලීමේ මෙහෙයුම් තවදුරටත් රට පුරා ක්‍රියාත්මකයි तमिल अजित अनवर मिदिनी प्रदेश अपराध कल सामाजिकेकु अतरंगुट के निमिट पोलिस समर्पण टिपन साय वर्गे पत्रों यदन मेरट निष्पादित गिनिया हेरोइन हा मन्ना पिहक समग सेककर अतरंगुट गेनुने मिदिनी जुलां पिटी प्रदेश ओहु मिनी मेरीमिट तत्किरीम कोल्लके मेतुल अपराध विसिहायकट संबंध सेककरवे अनुराधपुर नगरी लघुमहलक सेंगव सिटी संविधानात्मक अपराध कल सामाजिकेकु अतनंगोट के निमट पोलिस विशेष कार्य बलकाय समर्पण दुडंदु वलस्मुल पदिंची हतलिस हेवेरिदी मिम सेक करुगेनकल प्रश्न किरीम वलदी संगवा तिबु टिपनस गिनियावी देकाक्द स्वागत बवाई पोलिस विशेष कार्य बलकाय सदहन कले इम गिनियावी व्रत्गम विदुर नमेति अपराध करुटायत बवट प्रश्न किरीम वलदी हेलिबुना नाइट्रिक एसिड किलोग्राम 77 ग्राम हत्सिया कडंगु बूली तुनक समग सेक करवन देदेनेकु बंडारगम अटलुगम जयकोडिकंद प्रदेशेदी अत्तरंगोट गेनुना ए पानदुर कोट्टास दूषण मर्दन एककेकल बेटलीमकदी කෝප හා කෝපා කමිටු වලට අමතරව ස්ථාවර නියෝග පිළිබඳ කාර්ක සභාව මෙන්ම මහජන පෙත්සම් කාර්ක සභාව සඳහාද නියෝජිතයන් පත් කෙරුණා ස්ථාවර නියෝග පිළිබඳ කාර්ක සභාවේ සභාපති දුරේ දරන්නේ කතානායක මහින්දයාපා අභිවර්ධන මහතායි නවවැනි පාර්ලිමේන්තුවේ පළවෙනි සභාවාරයේදී ස්ථාවර නියෝග පිළිබඳ කාර්ක සභාවේ සේවය කිරීම පිණිස කතානායකවරයාගේ සභාපතිත්වයෙන් මතු සඳහන් මන්ත්‍රීවරුන් තේරීම් කාර්ක සභාව විසින් නම් කරන ලද බව දන්වනු කැමැත්තෙමි. ඒ අනුව රංජිත් සීමලා පිටිය, අංගජන් රාමනාතන්, පවිත්‍රා වන්නියාරච්චි, සුසිල් ප්‍රේම්ජයන්ත, ඩිලන් පෙරේරා, චන්දිම වීරක්කොඩි, මයන්ත දිසානායක, චාල්ස් නිර්මලනාදන්, සුජිත් පෙරේරා, සාකර කාර්යවසම්, ආචාර්ය සුරෙන් රාඝවන් යන මහත්ම මහත්මීන් නියෝජිතයන් ලෙස පත් කෙරුණා. නවවැනි පාර්ලිමේන්තුවේ පළවෙනි සභාවාරයේ මහජන පෙත්සම් පිළිබඳ කාර්ක සභාවේ සේවය කිරීම සඳහා මතු සඳහන් මන්ත්‍රීවරුන් තේරීම් කාර්ක සභාව විසින් නම් කරන ලද බව දන්වනු කැමැත්තෙමි. යනුව ගාමිණී ලොකුගේ දයාසිරි ජයසේකර, දෙවන් ලංසා, ජානක වක්කුමුර, එස් වියලේන්ද්‍රන්, තේනුක විදාන ගමකේ, ජීවන් තොණ්ඩමන්, ඉමිතියාස් බාකිර් මාකර් යන මහජන නියෝජිතයන් පත් කෙරුණා. එමෙන්ම ජගත් පුෂ්පකුමාර, දිලිප් පෙදාරච්චි, මනුෂ්‍ය නායකකාර, කාදර් මස්තාන් අශෝක ප්‍රියන්ත ජයන්ත කැටගොඩ තුෂාර ඉඳුනිල් මොජිබ රහුමාන් ගීතා කුමාරසිංහ කුලසිංහම් දිලීපන් නිපුණ රණවක රාජිකා වික්‍රමසිංහ යන මහජන නියෝජිතයන්ද මහජන පිටසම් පිළිබඳ කාර්ක සභාවට පත් කර ඇති බවයි කතානායකවරයා නිවේදනය කළේ ශ්‍රී ලංකා වෛද්‍ය සභාවේ ස්වාධීනත්වය ආරක්ෂා කිරීමට කටයුතු නොකළහොත් වෘත්තීය ක්‍රියාමාර්ග ගන්නා බව රජයේ වෛද්‍ය නිලධාරීන්ගේ සංගමය පවසනවා වෛද්‍ය සභාව තමන් සතු කරගෙන තිබුණු නොකලල් කීර්තිය පළුදු කරන්න රාජසේනාත යුගයේදී රාජසේනාත්ෙන් මැදිහත් වීමෙන් දියත් වෙච්ච බලවේග විසින් කටයුතු සලස්සුන් ලැබුවා. තමුන්නාන්සලා දන්නවා වෛද්‍ය සභාවේ සභාපතිවරයෙක් පත් වෙන්නේ අවුරුදු 5කට. රාජසේනාරත්ගේ අවුරුදු 5ක ඇමති ධූරය ඇතුළත සභාපතිවරු 5 දෙනෙක් හිටියා. මෙතනින්ම ගම්ම්‍ය වෙන දේ තමයි ස්වාධීනව මෙතන වැඩ කරන්න ආපු කිසි කෙනෙකුට වැඩ කරන්න වාතාවරණයක් වෛද්‍ය සභාව තුළ තිබුණේ නැහැ. එක්කෝ ඉල්ලාසුණා නැත්නම් යන තැනට වැඩ කළා. මෙරටේ කිසිදු සෞඛ්‍ය අමාත්‍යවරයෙක් තමන්ගේ පෞද්ගලික කාර්යමණ්ඩලයේ මහජන සම්බන්ධතා නිලධාරියවරයා වෛද්‍ය සභාවේ සමාජිකෙක් කළේ නැහැ නේ. ඒක රාජසේනාරත් කළා. මෙරටේ කිසිදු සෞඛ්‍ය අමාත්‍යවරයෙක්
චෝදනා එල්ල වෙච්ච රෝහල් අධ්‍යක්ෂකවරු ගහලා වෛද්‍ය සභාවේ වාඩි කළේ නෑනේ ජයවර්ධනපුර රෝහලේ අධ්‍යක්ෂකවරයාට බරපතල චෝදනා එල්ල වුණාම වෛද්‍ය සභාවේ ඇවිල්ලා වාඩි කෙරෙව්වා දැන් අපි මොකද්ද ඉල්ලන්නේ අඳුරු යුගයේ අවසන් කළා නැවත වෛද්‍ය සභාව ස්වාධීන කරන්න කියලා එහෙම නැත්නම් අර රාජසේන රතු යුගයට කලින් වෛද්‍ය සභාවේ තිබිච්ච කීර්තිය නැවත ස්ථාපිත කරන්න කියලා ඔය කියලා ලේකකාධිකාරීවරු තනතුරු වල බලෙන් එලිලා ඉන්න නැතුව කරුණා කළා ඔය තනතුරු වලින් නම්බු පිටින් යා යුතුයි ස්වාධීන සභාපතිවරයෙක් වහාම පත් කරන්න අපි අධිකාරු ජනාධිපතිතුමාට කියනවා අග්‍රාමාත්‍යතුමාට කියනවා කරුණා කළා මේ සම්බන්ධයෙන් ස්වාධීනව හිතලා බලන්න අපි කියනවා අඩුම ගානේ මේ අය අවම සදාචාරය පාවිච්චි කරලා ඉල්ලා අස්සේ නැත්තම් පාර්ලිමේන්තු පනතක් ගහලා හරි මේ අය මේ තනතුරු වලින් ඉවත් කිරීම සඳහා අවශ්‍ය කරන නීතියට අනුව පියවර ගන්න කියලා බලධාරීන් මේ සම්බන්ධයෙන් ප්‍රතිචාර දක්වන්න නැත්තම් 21 වෙනිදායින් ආරම්භ වෙන සතිය තුල මුළු දිවයිනම ආවරණය වෙන වෘත්තීය සමිති ක්‍රියාමාර්ගයකට යන්න අපසුබට වෙන්නේ යහපත් අරමුණකින් එකට එකතුනොත් කල නොහැකි දෙයක් නැහැ එකමුතුකමින් එක් වෙලා ගවයන් 3 දෙනෙකුගේ ජීවිත බේරා ගන්නට පෙරමුණගත් දරුවන් සහ ගුරුවරුන් පිරිසක් පිළිබඳවයි දැන් අපි ඔබට කියන්නේ තමුත්තේකම මධ්‍ය මහා විද්‍යාලයේ දරුදරියන් සහ ගුරු බෞතුන් මේ උතුම් කාර්යවේට එක් වුණා මරණයට කැප වී සිටි එළගවයන් 3 දෙනෙකුට ජීවිතය ලබා දීමේ අදහස මුලින්ම ඇති වුණේ එම විද්‍යාලයේ 10 වන ශ්‍රේණියේ ඉගෙනුම ලබන භාග්‍යා මල්කි දියණියගේ සිත තුලයි ඒත් රුපියල් 180,000කට අධික මුදලක් මේ උතුම් කටයුත්ත වෙනුවෙන් අවශ්‍ය වුණා මේ අතරේ අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතාගේ මගපින්නීම යටතේ රුපියල් 40,000ක මුදලකුත් මේ වෙනුවෙන් ලැබුණා අනෙක් මුදල තමන්ගේ මහන්සියෙන් හොයාගත් මේ ගුරුවරුන් සහ දරුදරියන් අවසානයේදී මරණයට කැප වූ ගවයන් 3 දෙනෙකුට අභය දාණය දුන්නා මේ අතර ගැබ්බර එළදෙනක් සිටින ආකාරය දැක ගැනීමට හැකි වුණා තමුත්තේකම කලාප අධ්‍යාපන කාර්යාල නිලධාරීන් සහ පොලිස් නිලධාරීන් ඇතුළු පිරිසක්ද මෙම උතුම් කටයුත්ත සිදු කරන අවස්ථාවට සහභාගී වුණා අද හරිම සතුටු දවසක් මොකද අපි හිතුවේ එක ගවයක් නිදහස් කරගන්න අපිට ඉස්කෝලේ ළමයින්ගේ ගුරුවරුන්ගේ සියලු දෙනාගම හම්බෙච්ච ආධාර උපකාර මැද අපිට පුළුවන් වුණා කිරි ගවයෙන් 3 දෙනෙක් නිදහස් කරගන්න ඒ විතරක් නෙමෙයි ප්‍රදේශයේ පවුල් 3කට ආදායම් මාර්ගයක් හදලා දෙන්නත් අපිට පුළුවන් වුණා ඉතින් හරිම සතුටු දවසක් බොහෝ දේවල් නැහැ බෑ කියලා අත්හැර දමන සමාජයට මේ දරුදරියන් වගේම ගුරුවරුනුත් සුවිශාල ආදර්ශයක් සපයනවා එක්සත් ජාතික පක්ෂයට හා අපේ ජනබල පක්ෂයට හිමි වූ ජාතික ලැස්තු මන්ත්‍රී දුර දෙක සඳහා තවමත් කිසිවෙකු නම් නොකිරීම ගැටලු රැසකට මඟ පාදා තිබෙනවා මේ සම්බන්ධයෙන් එම පක්ෂ දෙකට තවමත් නිසි තීරණයක් ගැනීමට හැකියාව ලැබී නැහැ බෙවර මහමැතිවරණයේදී එක්සත් ජාතික පක්ෂයට එක් මන්ත්‍රී දුරයක් හෝ දිනා ගැනීමට නොහැකි වූ අතර ඔවුන්ට හිමි වූයේ ලබාගත් ඡන්ද සංඛ්‍යාව අනුව එක් ජාතික ලැයිස්තු මන්ත්‍රී දුරයක් පමණයි අපේ ජනබල පක්ෂයටද ජාතික ලැයිස්තු මන්ත්‍රී දුරයක් හිමි වුණා එම පක්ෂ දෙකම මන්ත්‍රී දුර දෙක සඳහා මෙතෙක් කිසිවෙකු නම් කර නැති අතර පක්ෂ දෙකෙහි හටගත් අභ්‍යන්තර අරමුද ඊට බලපා තිබෙනවා ජනතාව එම පක්ෂ දෙකට ලබා දුන් ඡන්දයට සාධාරණයක් ඉටු වී නොමැති තත්ත්වයකුයි ඇතිව තිබෙන්නේ එක්සත් ජාතික පක්ෂ මහලේකම් අකිල විරාජකාරී වසම් මහතා සඳහන් කළේ මන්ත්‍රී දුරේට පුද්ගලිකු නම් කිරීම සම්බන්ධයෙන් තව දුරටත් සාකච්ඡා පැවැත්වෙන බවයි බෑනෝ පාර්ලිමේන්තුවේ හිස්සු පවතින මන්ත්‍රී දුර සම්බන්ධයෙන් අප පාර්ලිමේන්තුවේ නියෝජ්‍ය මහලේකම් නිලිද්දවිල මහතාකින් විමසා සිටියා පාර්ලිමේන්තු මන්ත්‍රී දුරයක් හිස්සු තිබු පමණින් එහි කිසිදු පාර්ලිමේන්තු ක්‍රියාපටිපාටියට බලපෑමක් ඇතිවන්නේ නැහැ නමක් දැසිටෙන් පස්සේ පාර්ලිමේන්තු මන්ත්‍රී දුරේ පැමිණිය නැත්නම් ඒ මන්ත්‍රීවරයාගේ මන්ත්‍රී දුරය ආන්තර ව්‍යවස්ථාවට අනුව මාස තුනකින් පස්සේ අවසන් වෙනවා නැත්නම් හිස් වෙනවා නොපැමිණීම හේතු කොටගෙන පරිසරයට හානි සිදු කරන පුද්ගලයන්ට එරෙහිව නීතිය දැඩිව ක්‍රියාත්මක කරන බව අමාත්‍ය සීවී රත්නායක මහතා පවසනවා පරිසර විනාශයන් සිදු කරන්නන් පිළිබඳව දැඩි අවධානයෙන් පසුවන බවයි අමාත්‍යවරයා වැඩිදුරටත් පවසන්නේ ආනවිලන්දාව කොමිසමක් දාලා තිබුණා ඒකෙදී එදා ඒ පටන් ගත්ත කාර්යයේදී අක්කර දෙකක් කියලා මගේ දේශපාලන සගේ පාර්ලිමේන්තුවේ කිව්වා ඒක අක්කර දෙකක් නෙවෙයි ඒක අක්කරයකට 0.6ක භූමි ප්‍රමාණයක් තමයි හැබැයි පරණ තිබ්බ ඉස්සන් කොටුවක් තමයි මේ සඳහා
සුද්ධ කරලා තියෙන්නේ විවිධ කටකතා කිව්වත් ඒකෙදී ඒ යంత్ర සූත්‍ර රියදුරා සහ ඒක සඳහා උපදෙස් දීපු කෙනාත් අඩංගුර ගන්නලා උසාවි ඉදිරිපත් කරලා ඔවුන් සඳහා කටයුතු කරලා තියෙන දැනටමත් යంత్ర සූත්‍ර ටික උසාවි බාරේ තියෙනවා මොන තරාතිරමක හිටියත් මොන ආකාරයේ කටයුතු කරත් මිල මුදල් බලය තිබ්බත් ඔවුන්ට මේ පරිසරය විනාශ කරනවා නම් සමාවක් නොදෙන්න අපි සූදානම් නැත 19.92ට කතා කරන්න වනජීවීකේ යම් දෙයක් වුණා නම් මේක තමයි විශේෂ අමතුමු අංකය වන සංරක්ෂණයේ තියෙනවා 19.91 වන විනාශයන් ඒ වගේ තියෙනවා නම් ඉල්ලීමක් කරන්නේ වහම මේ අංකයට කතා කරලා ඒ සඳහා කටයුතු කරන්න ලෝපරා කොරෝනා ව්‍යාප්තිය පිළිබඳ තොරතුරු විදේශ පුවත්තුලින් අපගෙනේට සූදානම් මේ විරාමයෙන් අනතුරුව ඒ සමගින් ස්වාධීන රෝපණී රාත්‍රී පුවත් අවසන් ඔබට සුබ රාත්‍රියක් ආයිබෝන්